Good evening. ඔන්න අපි ආව කල්තොට සබහදාමෙන් වටවුනේ ගොඩක් ගස් කොළන් මැද්දේ චූටි කැලයක් මැද්දේ තියෙන ලස්සන ස්පොට් එකකට තමයි අපි ආවේ. ඉතින් අපි ආවේ බලංගොඩ පැත්තෙන්. බලංගොඩ පැත්තෙන් ආවේ. බලංගොඩ ඉඳන් මෙතන මේ කල්තොටට මෙතන ප්ලේස් එකට කිලෝමීටර් 32ක් විතර තියෙනවා. ඉතින් ගොඩක් ලස්සන ප්ලේස් එකක්. අපි එහෙනම් ගිහලා බලමු කොහොමද කියලා view එක. ඔන්න අපි නාලා එහෙම ආවා කල්තොට තියෙන රජමහා විහාරයකට. ඉතින් මේ රජමහා විහාරේ නම තමයි බුදුකල රජමහා විහාරය. ඉතින් ගොඩක් පැරණි ඓතිහාසික ස්ථානයක් තමයි මෙතන. මෙතනට ආවොත් අපිට ගොඩක් දේවල් අඳ පුදා ගන්න වගේම ගොඩක් දේවල් බලන්නත් පුළුවන්. මොකද මේ පැරණි කාලේ අපිට ගොඩක් වැදගත් සිද්ධාස්ථානයක් තමයි මේ බුදුකල රජමහා විහාරය කියන්නේ. ඉතින් මහරහතුන් වහන්සේලා වැඩ සිටි කරාම් කෙටු ගල්ලෙනෙහි පිහිටි විහාර මන්දිරයක් මෙහි දකින්න තියෙනවා. ඒ වගේම තායිලන්තයේ රන් බුදු කුටියක් තියෙනවා. ඒ වගේම තව දෙතිස්ත්‍රිහන් අනිමිසලෝචන බුද්ධ ප්‍රතිමා වහන්සේ නමකුත් තියෙනවා. ඒ වගේම 18 රියනක් උස අවකන බුද්ධ ප්‍රතිමා වහන්සේ නමක් අපිට වඳ පුදා ගන්න පුළුවන් මෙතනට ආවොත්. ඒ වගේම තව විශේෂ දෙයක් කියන්න ඕනේ. ස්වභාවික ගල්ලෙන තුලින් පිහිටි සමන් කතරගම විෂ්ණු පත්තිනි වගේ දේවාලයක් තියෙනවා මෙතන. මේ බුදුකල රජමහා විහාරයේ තියෙන තවත් විශේෂම දෙයක් තමයි මේ විහාරයේ හැමතැනම අපිට ගල්ලෙන් දකින්න තියෙනවා. ඉතින් ස්වභාවික ගල්ලෙන් ගොඩක් පිහිටලා තියෙනවා. ඒ වගේම අතීතයේ රජවරු භාවිතා කරා කියන රාජකීය රහස් උමම් මාර්ග තියෙනවා කියලත් ඒ වගේම අපිට බලන්න පුළුවන් මෙතනට ආවොත්. ඉතින් එහෙනම් තව ගොඩක් විශේෂතා තියෙනවා. සභා සෞන්දර්යයෙන් ගොඩක් සමන්විත විහාරයක් තමයි මේ බුදුකල රජමහා විහාරය කියන්නේ. එහෙනම් ඔයාලත් කල්තොටට ආවොත් අනිවාර්යෙන් මේ බුදුකල රජමහා විහාරයට එන්න අමතක කරන්න එපා. ගොඩක් පැරණි අපි නොදන්න සහ අපි ඉතිහාසය අහපු ගොඩක් කතන්දරවල තියෙන ගොඩක් දේවල් අපිට මෙතනට ආව බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන්ම ඇවිල්ලා බලන්න. එහෙනම් අපි අතුලට ගිහලා බලමු. අපි දැන් ඉන්නේ පන්සල ඇතුලේ. ඉතින් පන්සල ඇතුලේ මේ පන්සලට ආවහම දකින්න තියෙන විශේෂත්වය තමයි හැමතැනම වගේ ගල් තලා දකින්න තියෙනවා. ඉතින් ගල් පැරණි කාලේ රජවරු පාවිච්චි කරපු උමම් මාර්ග ගොඩක් මේ පන්සල ඇතුලේ අපිට දැක ගන්න ලැබුණා. ඒ වගේම මේ පන්සලේ ගල් තලාව උඩ චෛත්‍යන් වහන්සේ නමක් ඉන්නවා. ඒ හැමදේම බලාගෙන වැඳ පුදාගෙන ගල්ලෙන් තුලිනුත් අපි ගියා. මේ අපිට කැප්චර් කරගන්න විදිහක් නැහැ කැමරාවට. දැන් ගොඩක් අඳුරු නිසා ගල්ලෙන් ඇතුලේ කරවලයි හොඳටම. ඉතින් ඒක ගැන නම් ඔයාලට පෙන්වන්න විදිහක් නැහැ. එහෙනම් අපි මේ දැන් තව තියෙනවා බලන්න දේවල් ගොඩක්. අපි යමු එහෙනම්.